ඩුබායි වලට ඇවිල්ලා ජොබ් එකක් හොයාගන්නේ කොහොමද? හරියට CV එකක් හදාගන්නේ කොහොමද? ජොබ් එකකට ඇප්ලයි කරන්නේ කොහොමද? හරි ඉන්ටර්විව් එකක් සිලෙක්ට් කරගන්නේ කොහොමද? ඉන්ටර්විව් එකට යනකොට කොහොමද ඇඳගෙන යන්න ඕනේ? මොනවද ගෙනියන්න ඕන ඩොකියුමන්ට්ස්? කොහොමද කතා කරන්න ඕනේ? ඔයාට ඔෆර් ලෙටර් එක හම්බුනාට පස්සේ ඔයා මොකද්ද කරන්න ඕනේ? ජොබ් එකේ කාලයක් ඉන්නකොට ඔයාට අයින් වෙන්න හිතුණත් කොහොමද ඒක කරන්නේ? හායි වෙල්කම් ටු our YouTube channel Hasa with Wife. ඔන්න අද අපි කතා කරන්නේ මෙහි ජොබ් මාකට් එක ගැන. ඔයාලා ඉන්ට්‍රෝ එකේ දකින්න ඇති අපි මොනවා ගැනද කතා කරන්නේ කියලා. එහෙනම් අපි ස්ටෙප් බයි ස්ටෙප් කතා කරන්න පටන් ගමු. හරි අපි පළවෙනිටම කතා කරන්නේ මෙහෙට විසිට් වීසා එකෙන් ඇවිල්ලා ඉන්න අය කොහොමද ජොබ් එකක් හොයාගන්නේ කියලා. හරි අපි මෙහෙට ඇවිල්ලා මුලින්ම කරන්න ඕනේ හොඳ CV එකක් හදාගන්න එක. ඒක ලංකාවේ CVs සමානයි හැබැයි ටිකක් ස්ට්‍රෝන් වෙන්න ඕනේ. එතකොට ඒකට අපිට ඕන ඉස්සෙල්ලාම SIM එකක් ගන්න. SIM එකක් අපිට එයාපෝට් එකෙන් හම්බ වෙනවා SIM එකක්. අපිට ඒක යූස් කරන්න පුළුවන්. හැබැයි ඒ SIM එක වැඩි කාලයක් පාවිච්චි කරන්න බෑ ඔටෝ ඩිස්කනෙක්ට් වෙනවා. ඒ නිසා පුළුවන් තරම් අපිට ඉන්නවනේ මෙහි යාළුවෝ. එහෙම යාළුවෙක්ගේ මාර්ගයෙන් SIM එකක් ගන්න බලන්න. CV එකට නම්බර එකක් ඇඩ් කරලා හොඳ ස්ට්‍රෝං CV එකක් හදාගන්න. හැබැයි අර පිටු 6 7 CV හදන්න එපා. හදන්න එපා. එතකොට අපිට CV එක අපි ස්ට්‍රෝං වෙන්නේ මෙහෙමයි. ඒ කියන්නේ අපි සර්ච් කරන ජොබ් කැටගරි එක තියෙනවනේ. ඒ කියන්නේ ඔයාගේ පැත්තෙන් ඔයා බලන ජොබ් කැටගරි එක තියෙනවා. උදාහරණයක් විදිහට අපි ගත්තොත් ඔයා accountant කෙනෙක් නම් ඔයා බලන්නේ accountant side එකේ ජොබ් කැටගරිනේ. එතකොට ඒකට සාමාන්‍යයෙන් කම්පැනිස් වලින් බලන ස්කිල්ස් තියෙනවා. එතකොට ඔයාට පුළුවන් ඔයාගේ CV එකට ඒ බලන ස්කිල්ස් වලින් ටිකකුත් ඇඩ් කරන්න. එතකොට ඔයාට හොඳ ස්ට්‍රෝං ඒ වගේම හොඳ යුනික් ෆොටෝ එකක් ඇඩ් කරන්න පුළුවන්. ඒ කියන්නේ ටයි එකක් දාලා බ්ලේසර් එකක් දාලා එහෙම අවශ්‍ය නැහැ. හොඳ යුනික් අර බලපු ගමන් ඇහැ යන හොඳ ෆොටෝ එකක් ලස්සන හොඳ යුනික් ෆොටෝ එකක් ඔයාගේ CV එකට ඇඩ් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාට පුළුවන් පොඩි ඩිස්ක්‍රිප්ෂන් එකක් විදිහට ඔයා ගැන කියන්නේ ඔයාගේ එක්ස්පීරියන්ස් ගැන ඊට පස්සේ ඔයාගේ ස්කිල්ස් ඔයාගේ ගෝල්ස් ගැන පොඩි ඩිස්ක්‍රිප්ෂන් එකක් සාමාන්‍යයෙන් පේලි 4 5 6ක වගේ පොඩි හොඳ ඩිස්ක්‍රිප්ෂන් එකක් ඔයාගේ CV එකට ඔයාලට ඇඩ් කරන්න පුළුවන්. මොකද ඉස්සෙල්ලාම CV එකක් බැලුවාම ඒගොල්ලන් ඩිස්ක්‍රිප්ෂන් එක තමයි කියවන්නේ. අනිවාර්යෙන්. එතකොට CV එක හදනකොට අනිවාර්යෙන් CV ජෙනරේට් ඇප් වලින් හදන්න එපා. හදන්න එපා. පුළුවන් තරම් try කරන්න වර්ඩ් වලින් හදන්න. වර්ඩ් වලින් හදන්න. මොකද මෙහි CV චෙක් කරන්නේ සිස්ටම් එකක් කරහා. ඒකට AI ජෙනරේටඩ් CV කියවන්නේ නැහැ කියලා මෙහි කියනවා කට්ටිය. අපිටත් ඒක අපි CV දානකොටත් අපිට ඒක චෙක් වෙලා තියෙනවා. ඔව් ඒ හින්දා පුළුවන් තරම් වර්ඩ් වලින් CV එකක් හදන්න තනි පිටුවට. යාලා තනි පිටුවට තමයි මෙහි බලන්නේ. තනි පිටුවට හදන්න හොඳට ස්කිල්ස් ටික දාන්න වගේ ප්‍රීවියස් එක්ස්පීරියන්ස් දාන්න. ඊට පස්සේ වගේ এডুকেෂන් ක්වොලිෆිකේෂන්ස් තියෙනවා නම් ඒව ඇඩ් කරන්න. ඔය O level A levels එහෙම නම් දාලා වැඩක් නැහැ. higher education qualifications අනිවාර්යෙන් ඇඩ් කරන්න. හොඳ ස්ට්‍රෝං CV එකක් හදාගන්න ඕනේ පළවෙනිටම ජොබ් එකක් ඇප්ලයි කරනකොට. ඊට පස්සේ අපි බලමු ජොබ් එකකට ඇප්ලයි කරන්නේ කොහොමද කියලා. ඔව් ජොබ් වලට ඇප්ලයි කරන්න මෙහි ඉන්න අයට පාවිච්චි කරන්න පුළුවන් මෙහි තියෙන ඇප්ස් ටික. ඇප්ස් ගොඩක් තියෙනවා. Indeed, LinkedIn, ඊට පස්සේ Nikki Gulf Talent, Glassdoor එහෙම ගොඩක් ඔන්ලයින් ඇප්ස් තියෙනවා. එතකොට ඔයගලන් කරන්න ඕනි ඒ ඇප්ස් මෙහෙට විතරයි වැඩ. ඔයාලා මෙහෙට ආවට පස්සේ ඔයගලන්ගේ අර SIM එකෙන් ඔයාලා ෆෝන් එකට දාගෙන ඇක්ටිව් කරගත්තට පස්සේ ඔයගලන්ට පුළුවන් App Store එකෙන් හරි Play Store එකෙන් හරි ඒ ඇප්ස් ටික ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරගෙන මුලින්ම ඔයගලන් අර හදපු CV එකත් ඒ ඇප් එකට ඇටච් කරන්න අනිවාර්යෙන්ම. ඊට අමතරව ඒ ඇප්ස් වල තියෙනවා ෆිල් කරන්න ඩීටේල්ස්. ඔයගලන්ගේ නම, විස්තර ඒ කියන්නේ ඩීප් ලියලා තියෙනවා නේද? ඒ කියන්නේ CV එකට අපි ඇඩ් කරන ඩීටේල්ස් තියෙන්නේ. ඒ දේවල්ම ආයෙ පාරක් ඒ ඇප් එකේ අහලා තියෙනවා. හැබැයි කොලම් වයිස් අහලා තියෙනවා. ඔව් ඒ කියන්නේ අපි CV එකට දාන්නේ සාමාන්‍යයෙන් ඩිස්ක්‍රිප්ෂන් එකක් වගේනේ. ඒ කියන්නේ ඩීප්ලි. ඒ කියන්නේ ඔයා ප්‍රීවියස් එක්ස්පීරියන්ස් වල මොනවද කරලා තියෙන දේවල්, ඔයා අරගෙන තියෙන achievements ඒවා හිටන් එකේ අහනවා. ඒවා හොඳට කියවලා අනිවාර්යෙන් ඒ ටික ෆිල් කරන්න ඕනේ. මොකද සමහර කම්පැනිස් ඒවා හොඳට චෙක් කරනවා. ඔව් මොකද CV එකට වඩා ඒක චෙක් කරන සම්භාවිතාවය වැඩි. ඔව් මොකද ඒකේ හොඳට හැම විස්තරයක්ම ඉන් ඩීටේල් තියෙනවනේ. අපි හොඳට ඒගොල්ලන්ට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන්. එතකොට ඒක තමයි ඕගොල්ලන් මෙහෙදි ඇප්ලයි කරන ලේසිම විදිහ. එතකොට ඔයාලා මේ දවල් 10 12 වෙනකන් නිදි වෙලා එහෙම ඇප්ලයි කරන්න හදන්න එපා අනිවාර්යෙන්. උදේ සමණෙන්
6ට 6:00ට 7ට 8ට වගේ ඒ ටයිම් එකේදී ඇප්ලයි කරන්න. මොකද එතකොට ඕගොල්ලන්ගේ CV එක ඔයාලා දාන කම්පැනිස් වල උදේ වැඩ පටන් ගත්තාම ඕගොල්ලන්ගේ CV එක ඉස්සරහට එනවා ඒගොල්ලන්ට. එතකොට ඔයාලව සිලෙක්ට් වෙන සම්භාවිතාවය වැඩි. මොකද උදේම HR එක බලනකොටම ඔයාගේ CV කුඩින් තිබ්බොත් ඒක view වෙනවා. ඔව්. අපි රෑ CV ලක්ෂයක් දැම්මත් වැඩක් නැහැ. ඊට පස්සේ උදේම CV දානවා කට්ටිය. ඔව් මොකද මෙහෙ සාමාන්‍යයෙන් පැයකට දෙකකට CVs 5000කට වඩා කම්පැනිස් වලට වැටෙනවා. එතකොට ඒ අතරින් ඔයාගේ CV එක highlight වෙන්න ඕනේ. ඒ නිසා තමයි උදේම දාන්න කියන්නේ. ඊට අමතරව පොඩි ටිප් එකක් කියන්නම්. ඔයගලන්ට ජොබ් වලට ඇප්ලයි කරන ඔන්ලයින් ඇප්ලයි කරන හොඳ ප්ලැට්ෆෝම් එකක් තමයි LinkedIn, right? එතකොට ඔයගලන් LinkedIn එකෙන් ඇප්ලයි කරන්න පුළුවන්. ඔයගලන්ට පුළුවන් LinkedIn එකේ ප්‍රීමියර් version එක ගන්න. ඒක සාමාන්‍යයෙන් මාසෙට ඩිරාම් 100ක් වගේ තමයි වෙන්නේ. ඔව් ඒකෙන් ඔයාට පුළුවන් ඔයාගේ CV එක ඒ අදාළ කම්පැනිස් වලට එයාලා කම්පැනි එකෙන් ජොබ් එක ඔන්ලයින් දාපු ගමන්ම ඕගොල්ලන්ට නොටිෆිකේෂන් එකක් එනවා. ඒ කියන්නේ අර ප්‍රීමියම් version එක තියෙන අයට මුලින්ම යාලා notify කරනවා අපි මේ job එක short list කරා කියලා. එතකොට ඕගොල්ලන්ට මේ notification එක ආපු ගමන්ම ඕගොල්ලන්ට apply කරන්න පුළුවන්. නැත්තම් ඔයා LinkedIn එකෙන් බලනකොට සමහර විට ඒ කම්පැනිය ඒ job එක දාලා පැය 5ක් වෙන්න පුළුවන් 10ක් වෙන්න පුළුවන්. ඒ වගේ කාලයක් වෙන්න පුළුවන්. අරකෙදි ප්‍රීමියම් version එකේදී වෙන්නේ ඔයාට ඉක්මනින්ම notification එක එනවා දාපු සැනින්ම. ඊට අමතරව ඕගොල්ලන් LinkedIn එකෙන් වගේ apply කරනවා නම් අනිවාර්යෙන් පැය 24ක් වගේ අතරත දාලා තියෙන job වලට apply කරන්න. මොකද දවස් 2-3 පහු වෙලා නම් දාලා වැඩක් නැහැ. මොකද ඒගොල්ලන්ට ඒ වෙලකටත් සාමාන්‍යයෙන් CV 5000ක්වත් හම්බෙලා එහෙම වැඩක් නැහැ. ඒ නිසා ඕගොල්ලන් මේ අනිවාර්යෙන්ම මුල් පැය 24 ඇතුළත දාලා තියෙන jobs වලට apply කරන්න. ඒ වගේම call කරන සම්භාවිතාවය වැඩි. ප්‍රීමියර් version එක ගන්න පුළුවන් නම් හොඳයි. මොකද ඕගොල්ලන්ට direct ඒ අදාළ කම්පැනිස් වල HR එකත් එක්ක පවා ඔයගොල්ලන්ට chat කරන්න පුළුවන් ප්‍රීමියර් version එකේ LinkedIn එකේ. ඊට අමතරව Indeed එකත් හොඳ platform එකක්. Indeed එකත් නිතරම මේ අප්ලෝඩ් කර තියාගන්න හැම වෙලේම රිෆ්‍රෙෂ් කර ඉන්න. එතකොට ඔයගොල්ලන්ට දාන ඩොකියුමන්ට්ස් නේ දාන job vacancies ඔයගොල්ලන්ට රිෆ්‍රෙෂ් වෙවි උඩට එනවා. එතකොට ඉක්මනටම ඇප්ලයි කරපුවාම ඒගොල්ලෝ ඉක්මනටම ඔයගොල්ලන්ගේ CV එක බලන ඔයගොල්ලන්ට නොටිෆිකේෂන් එකක් එනවා. මෙන්න මේ කම්පැනි ඔයගොල්ලන්ගේ CV එක view කරා කියලා. එතකොට view කරාම අනිවාර්යෙන් කම්පැනියක් view කරා කියලා දැක්කොත් ඒක අපිට satisfy කම්පැනියක් නම් ඒ වෙලාවෙම අපි කම්පැනි එක ගැන පොඩ්ඩක් විස්තර හොයලා බලලා තියාගන්න. එතකොට අපිට ඒක හොඳ idea එකක් කම්පැනියෙන් first call එක එනකොටම සමහරවිට අපි කම්පැනි එක ගැන දන්නවා. එතකොට එයාලා ඒකට satisfy. ඔව් අනිවාර්යෙන්ම. එතකොට ඔයගොල්ලන්ට ඒ වගේම පොඩ්ඩක් දැන් ඔයාලා ජොබ් එකට ඇප්ලයි කරාම ඒකේ ඔයාට හිස්ටරි එක බලන්න පුළුවන්. මෙන්න මේ ජොබ් වලට අපි ඇප්ලයි කරලා තියෙනවා. ඒ ඇප් වල තියෙනවා හිස්ටරි එක බලන්න පුළුවන්. එතකොට ඔයාගේ මේ CV එක view කරලා තියෙන කම්පැනිස් වල ඔයාට පෙන්නනවා මෙන්න මේ කම්පැනිස් view කරලා තියෙනවා කියලා කොළ පාටින් එකේ highlight කරලා පෙන්නනවා. එතකොට ඒ වගේ job description එකත් පොඩ්ඩක් බලාගෙන ඉන්න. මොකද ඔයාට හදිස්සියට call එකක් ආවොත් අර job description එකේ තියෙන විදිහට ඔයාට උත්තර දෙන්න පුළුවන්. ඒ කියන්නේ ඒගොල්ලන් ඉල්ලලා තියෙන skills එහෙම තියෙනවානේ. ඔයාට එතකොට පොඩක් අර ඒක ඉතින් ඕගොල්ලන්ගේ මේ ඒක එන්න ඕනේ පොඩි trick එකක් නේද? ඒක ටක් ගාලා එතකොට කියන්න පුළුවන්. මෙයා මෙන්න මේවා තමයි ඉල්ලලා තිබි කියලා ඔයාට ටක් ගාලා උත්තර දෙන්න පුළුවන්. මම මේවා කරලා තියෙනවා කොහොම එයාලට ඒක මාර satis. මොකද පළවෙනි ඉන්ටර්විව් එක කෝල් එකකින් තියෙන ඉන්ටර්විව් එක අපි ගොඩ ගියොත් අපිට එතනින් එහාට ෆේස් ටු ෆේස් කරලා ඒක කොහොම හරි මැනේජ් කරගන්න පුළුවන්. ඔව්. හරි. එතකොට ඒක තමයි ජොබ් ඇප්ලයි කරන විදිය බේසික්ම දේ, ලේසිම දේ. ඊට අමතරව ඔයාට පුළුවන් ඕනනම් දැන් හිතන්න අපි ඉස්සලා වගේ අපි එක්සැම්පල් එකක් විතර ගත්තොත් ඔයා accountant කෙනෙක් නම් ඔයාට පුළුවන් Google එකේ search කරන්න accountant jobs in Dubai. එහෙම search කරාම ඔයාට Google එකේ පෙන්නනවා ගොඩාක් jobs වලින් වලට මෙන්න මෙහෙම තියෙනවා කියලා. ඔයාට එක companies වෙනම search කරලා බලලා ඔයාට ළඟපාතක companies තියෙනවා නම් ඔයාට travel කරන්නත් පුළුවන්. sorry. travel කරලා ඔයාට direct ඔයාගේ CV එක දෙන්න පුළුවන් ඒගොල්ලන්ගේ reception එකට. ඔව්. ඒකත් හොඳ point එකක්. මොකද ගොඩක් 50-50 අවස්ථාවක් තියෙනවා අනිවාර්යෙන්. ඒකෙදී අපිට chance එකක් හම්බ වෙන. හැබැයි මෙහෙමයි. අර high level professional මට්ටමේ jobs වලට නෙමෙයි මේ කියන්නේ මේ CV බෙදන එක. ඒක ඔයගලන්ට basic මට්ටමේ ඔය පොඩි job vacancies වලට ඔයගලන්ට apply කරනවා නම් ඒක හොඳ ක්‍රමයක්. ඔව් ඉතින් එතකොට ඔයාලට දීලා කියන්න පුළුවන් මෙහෙමයි මම ජොබ් එකක් හොයනවා. ඕගොල්ලන්ගේ වෙබ්සයිට් එකේ මෙහෙම ජොබ් වේකන්සිස් දාලා තියෙනවා. දැක්කා. ඒ හින්දා තමයි මම CV එක ගෙනාවේ. මේ මගේ CV එක මොන හරි ඕගොල්ලන්ගේ වේකන්සි එකක් මට මැච් වෙන මගේ CV එකට මැච් වෙන තියෙනවා නම් මට කෝල් එකක් දෙන්න කියලා දීලා එන්න පුළුවන්. ඔව් ඊට අමතරව අපිට ඒගොල්ලන් කැරියර් කෙනෙක් දාන්න පුළුවන්. ඔව් එයාලගේ කැරියර් කෙනුත් අපිට ඇප්ලයි මේවා කරන්න පුළුවන්. එයාලා හදලා තියෙනවා ෆිල් කරන්න CV එක දාන්න හදලා තියෙනවා. ඒ වගේම අපිට ඇප්ලයි කරන්නත් පුළුවන්.
ඔව් ඒ කියන්නේ ඩිරෙක්ට්. එතකොට ඒගොල්ලන්ගේ කම්පැනි එකට ඩිරෙක්ට් අපි CV එක ඔන්ලයින් යනවා. ඒගොල්ලන්ගේ කැරියර් එකේ. ඔව් ඊට එතකොට පස්සේ ඊමේල් එක අරගෙන ඊමේල් එකට දාන්නත් ඔව් ඒ පුළුවන්. කැරියර් අස්සට එකට ගියාම ඒකේ තියෙනවා කම්පැනි මේල් දාලා. ඒ මේල් අරගෙන අපිට ඒවට දාන්න පුළුවන්. ඒ HR එකේ සමහර විට හයි පොසිෂන් ඉන්න අයගේ මේල් දාලා තියෙනවා. ඔව්. ඒ වගේ අයටත් අපිට සෙන්ඩ් කරන්න පුළුවන්. ඔව්, එතකොට අනිත් රිසෙප්ෂන් එක- එකට දුන්නාම ඔව්. රිසෙප්ෂන් එකනුත් දෙනවා අපිට පොඩි ටැග් එකක ලියලා එයාලා email ඊමේල් එක. එක. එතකොට ඒකටත් අපිට දාන්න පුළුවන්. දාන්න පුළුවන්. ඒක තමයි HR එකේ ඊමේල් එක පොඩක් අර මෙයාක වගේ අපොලොජයිස් කරලා මෙහෙමයි මම ජොබ් එකක් හොයනවා. මේ මගේ CV එක ඔයගොල්ලන්ට සැටිස්ෆයි ජොබ් එකක් මගේ CV එකට මැච් වෙලා තියෙනවා නම් මට මාව කන්ටැක්ට් කරගන්න මේ මගේ කන්ටැක්ට් නම්බර් එක කියලා පොඩි ඩිස්ක්‍රිප්ෂන් එකක් දාලා CV එකට ඇටච් කරලා දාන්න. ඔව්. ඊට අමතරව මෙහි ජොබ් හොයලා දෙන ඒජන්සිස් තියෙනවානේ රෙක්රූට්මන්ට් ඒජන්සිස් තියෙනවා. ඔයගොල්ලන්ට ඒවට ගිහිල්ලා වුණත් ජොබ් හොයාගන්න පුළුවන්. හැබැයි හරි තැනක් හොයාගන්න. මොකද මෙහි ගොඩක් ස්කෑම්ස් ෆේක්ස් තැන් තියෙනවා. හරි තැනකින් නම් ඔයාගෙන් කවදාවත්ම කොයිම වෙලාවකවත් රෙජිස්ට්‍රේෂන් ෆීස් ගන්නෙ නැහැ. එතකොට මේ රෙජිස්ට්‍රේෂන් ෆීස් ගන්නවා නම් ඒක ගොඩක් දුරට බොරු තැනක්. එතකොට මොකද එහෙම රෙක්රූට්මන්ට් කම්පැනිස් වලට අර අදාළ කම්පැනිස් වලින් ගාණක් ගෙවනවා. ඒකයි ඒගොල්ලන් රික්රූට් කරන්නේ ඕගොල්ලන්. එයාලට එම්ප්ලොයිස්ලා හොයලා දෙනවට අර ඒජන්සි එකට මොකද ඒගොල්ලන් තර්ඩ් පාටි එකක් විදිහට නෙතන වැඩ කරන්නේ. එතකොට ඒගොල්ලන් අර කම්පැනි එකකින් ගෙවනවා නේද? ගෙවනවා. ඒ නිසා එම්ප්ලොයිස්ලාගෙන් එයාලා කිසිම විදිහක ජොබ් මනි එකක් ගන්නෙ නැහැ. එතකොට ඊට අමතරව මෙහි ස්කෑම්ස් එහෙමත් තියෙනවා. ඒවට ගියොත් ඉතින් ඔයාට එන්න කියලා එයාලා කියනවා මෙහෙමයි අපි ජොබ් මනි එකක් ගන්නවා. ඔයා ඩිරම් 20ක් තියලා අපිට රෙජිස්ට්‍රේෂන් වෙන්න. ඊට පස්සේ අපි ඔයගොල්ලන්ට ජොබ් එක හයර් කරනවා. එහෙම ඒවා තිබ්බොත් අනිවාර්යෙන් ඒවා අතල්ලා දාන්නේ බොරු තැන්. ඒවත් තමයි කරන ප්‍රධාන තැන් ටිකකුත් තියෙනවානේ. ඔව් ඒවා කරන ප්‍රධාන තැන් ටිකකුත් තියෙනවා. අපි ඒ කියන්නේ ඉස්සරහට කතා කරමු. හරි දැන් අපි බලමු කොහොමද හරි ඊමේල් එකක් ඒ කියන්නේ ඔයාට ඉන්ටර්විව් එකට එන හරි ඊමේල් එකක් හෝ හරි කෝල් එකක් හෝ කොහොමද ඔයා හරියට තෝරගන්නේ කොහොමද හරියට අයිඩෙන්ටිෆයි කරගන්නේ එක කියන එක ගැන අපි බලමු නේද? හරි. අනිවාර්යෙන් කම්පැනි එකකින් කෝල් එකක් එනවා නම් ඒ කම්පැනි නම ඩිස්ප්ලේ වෙනවා. ඔව් ඒ කියන්නේ ඉන්ටර්විව් එකකට කෝල් එකක් කෝල් එකක් එනවා නම් එනවා නම් ඒ කම්පැනිය මෙහි පිළිගත්ත කම්පැනියක් නම් අනිවාර්යෙන් නම ඩිස්ප්ලේ වෙනවා. නමයක්ම නම ඩිස්ප්ලේ වෙනවා. අපේ කෝල් එක එනකොට. කෝල් එක එනකොට. ඒ කියන්නේ එතකොට ඒක පොඩ්ඩක් මෙහි පිළිගැනීමක් තියෙන කම්පැනියක්. ඒක එකක්. එතකොට ඊමේල් එක ආපුවාම ඊට පස්සේ ඉන්ටර්විව් එකක් තියෙනවානේ. ඒ පළවෙනි කෝල් එකේ ඔව් අපි හිතමුකෝ දැන් අපිට කෝල් එකක් ආවා කම්පැනි එකකින්. එතකොට අපි කෝල් එක ආන්සර් කරාම මෙහෙමයි මම මේ කම්පැනිෙන් කතා කරන්නේ. ඔයාගේ CV එක අපිට මෙන්න මේ පොසිෂන් එකට හම්බෙලා තිබ්බා. අනේ ඒකයි මං කිව්වේ ඔයගොල්ලන් අර ජොබ් දාපුවාම පොඩ්ඩක් ඒගොල්ලන් view කරලා වගේ ඔයාලට මැසේජ් එකක් එනවා නම් ටග් ගාලා බලන්න ඒගොල්ලන් ජොබ් ඩිස්ක්‍රිප්ෂන් එකේ මොනවද දාලා තියෙන්නේ කියලා. එතකොට ඒ ටික ඔයාලට පොඩ්ඩක් නෝට් ඩවුන් කරගෙන හරි ඉන්න පුළුවන් නේ. එයාලා කෝල් එකක් අරගත්තාම ඔයාලට ටග් ගාලා ක්ලික් වෙනවා මෙන්න මේ කම්පැනියෙන් මගේ CV එක බලලා තිබ්බා. එයා තමයි මට කෝල් කරේ කියලා. එතකොට එයාලා කෝල් කරලා ඔයගොල්ලන්ගෙන් පොඩි ඉන්ටර්විව් එකක් ගන්නවා සමහර විනාඩි 5ක 7ක වගේ පොඩි ඉන්ටර්විව් එකක් කෝල් එක through ඔයගොල්ලන්ට ගන්නවා. එතකොට එයාලා වගේ අහන්න පුළුවන් පොඩක් ඔයාගේ නමගම විස්තර ටික කියන්න, ඔයා ගැන පොඩ්ඩක් අපිට ඉන්ට්‍රොඩියුස් කරලා දෙන්න. ඔයාගේ කලින් එක්ස්පීරියන්ස් කොහොමද? එතකොට කලින් වැඩ කරේ කොයි තැන්වලද? කොහොමද ඔයාගේ සැලරි එක කලින්? ඒ විස්තර ටික චුට්ටක් ඒගොල්ලන් බේසිකලි අහනවා නේද? කලින් ජොබ් එකෙන් අයින් වුණේ ඇයි? ඒ මොකද්ද ඔයාගේ වීසා ස්ටේටස් මොනවාද? ඒ වගේ පොඩි විස්තර ටිකක් අහනවා. මෙහෙමයි ඔයාලා මෙහි පළවෙනියට ජොබ් එකක් හොයන කෙනෙක් නම් කලින් මෙහි ජොබ් එකක් කරගෙන අහන්නේ නැහැ. හැබැයි ඔයා හිතන්නකෝ මෙහි අවුරුදු දෙකක් වැඩ කරලා ආපහු ජොබ් එකක් හොයන කෙනෙක් නම් ඔයාගෙන් ඒ විස්තර අහනවා. ඔයා කලින් වැඩ කරේ කොහෙද? ඇයි ඔයා එතනින් අයින් වුනේ? අන්න ඒක නම් එයාලා ගොඩක්ම අහන ප්‍රශ්නයක්. ඒකට ඕගොල්ලන් හරි ස්ට්‍රෝං ආන්සර් එකක් දෙන්න. නිකන් කම්පැනි ප්‍රශ්න හින්දා වගේ එහෙම කියන්න එපා. එතකොට ඒගොල්ලන් පොඩ්ඩක් අපි ගැන අන්සැටිස්ෆයි වෙනවා. ඒ කියන්නේ අපිට තැන කම්පැනි එකක හරියට වැඩ කරන්න බෑ වගේ ඉමේජ් එකක් ඒගොල්ලන්ගේ ඔළුවට යනවා. ඒ නිසා එක්ක ඔයාට ඒ කම්පැනියට දුර වැඩි ඔයා ඉන්න තැනින් එහෙම නැත්නම් ඒකේ සැලරි පොඩි ප්‍රශ්නයක් තියෙනවා. නැත්නම් මාසෙන් මාසෙට හරියට සැලරි එක කන්ටිනියු වෙන්නේ නැහැ. අන්න ඒ වගේ පොඩි අර මොකක්ද ඒකට කියන ට්‍රික්ලි උත්තරයක් දෙන්න නැත්නම් ඒගොල්ලන් පොඩක් අපි ගැන අන්සැටිස්ෆයි වෙන්න ඉඩ තියෙනවා. එතකොට ඔයගොල්ලන්ගේ කෝල් එක ආවහම අනිවාර්යයෙන්ම ඒගොල්ලන් කියනවා හරි ඔයාට අපි ඉන්ටර්විව් එකක් ඇරේන්ජ් කරොත් ඔයාට එන්න පුළුවන් කියලා. ඊට පස්සේ ඔයාගෙන් ඔයා ඕකේ වුණාම එයාලා කියනවා හරි මම ඔයාට ඊමේල් එකක් එවන්නම් අපේ ඊමේල් එක through. එහෙම නැත්නම් ඔයාගේ WhatsApp එකට අපි ඔයාට WhatsApp එකක් දාන්නම් ලොකේෂන් එකයි ඊට පස්සේ කම්පැනි වෙබ්සයිට් එකයි ටයිම් එකයි කවුද ඉන්ටර්විව් එක හැන්ඩල් කරන්නේ ඒ ඩීටේල්ස් ටික ඔයාට එවන්නම් කියලා අනිවාර්යයෙන්ම
ඊමේල් එකක් එනවා. අනිවාර්යෙන් ඒක හොඳ කම්පැනියක් නම් ඔය ඒක තමයි process එක. වෙනවා. ඔව් ඕක තමයි හැබැයි පළවෙනි ෆේක් කම්පැනියන් නම් ඩිරෙක්ට් ඊමේල් එකක් විතරයි අපිට එන්නේ. එන්නේ. එතකොට ඒ ඊමේල් එකේ තියෙන්නේ මෙහෙම කම්පැනියකින් ඒ කියන්නේ එයාලගේ කිසිම කම්පැනි නමක් නැහැ ඊමේල් එකේ. මොකක් හරි නමකින් එහෙම නැත්නම් HR කන්සල්ටන්සි එකක එහෙම මොකක් හරි ඊමේල් එකක් තමයි තියෙන්නේ. එතකොට ඒකේ ඔයාලට එන්නේ මෙන්න මෙහෙම ජොබ් එකක් තියෙනවා. ඔයා මෙන්න මෙතෙන්ද උදේ 8ත් හවස 4ත් අතර එන්න. එහෙම තමයි ටයිම් ඩියුරේෂන් එක සාමාන්‍යයෙන් උදේ 8 හවස 4. ඒ කියන්නේ යාළුවා ඔෆිස් ටයිම් එකම දාන්නේ. එහෙම ඉන්ටර්විව් එකක් තියන්නේ නැහැ. එහෙම ඉන්ටර්විව් එකක් තියෙන්නේ නැහනේ. එතකොට සමහරට එතෙන් ගියාම අර වගේ මේ ජොබ් මනිස් ගන්න තැන. ඒවා බොරු තැන් ස්කෑම්ස් තැන් අනිත් එක එහෙම එතකොට ඕගොල්ලන් ලොකේෂන් එකත් ඕගොල්ලන්ට එවනවනේ. එතකොට අනිවාර්යෙන් ලොකේෂන් එක පොඩ්ඩක් සර්ච් කරලා බලන්න. සමහරවිට ඔය ලොකේෂන් එක බැලුවාම ඕගොල්ලන්ට රිවිව්ස් බලන්න පුළුවන්. කට්ටිය ගියපු කට්ටිය දාලා තියෙනවා. ඔව් මෙතන මේ බොරු තැනක් යන්න එපා. අපරාධ ඕගොල්ලන්ගේ කාලේ නාස්ති වෙනවා. ස්කෑම් කියක් දාලා තියෙනවා. එතකොට ඔයාලට එතනින් අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් මේක බොරු තැනක් කියලා. ඊට අමතරව එහෙම ෆේක් ලොකේෂන් එන ලොකේෂන් ටිකක් මෙහෙ තියෙනවා බේසිකලි. සලාල් අල්දීන්. ඔව් සලාල් අල්දීන් දේරා සිටි සෙන්ටර් ඊට පස්සේ ආයෙ කොහෙද අබු හලි ස්ටේඩියම් අල්කියාදා අන්න ඒ වගේ තැන් වලින් ඒ වගේ ලොකේෂන්ස් වලින් ඕගොල්ලන්ට එන්නේ ස්කෑම්ස් ඒවා. ඒ පැත්ත තමයි ගොඩක්ම ස්කෑම්ස් දැන් තියෙන්නේ. එහෙම කියලා හැම එකම අතාරින්න එපා. චෙක් කරලා බලන්න. Google review බලන්න. කම්පැනියට තියෙන Google review බලන්න. මොකද මෙහෙ 99% කම්පැනි Google review එක බලලා තමයි වැඩ කරන්නේ. ඒ හින්දා Google review එක බැලුවම අපිට හිතා ගන්න පුළුවන් මේ කම්පැනිය සීරියස්ලි කම්පැනි එකක්ද නැත්නම් ෆේක් එකක්ද කියන එක. ඔව්. හරි. එතකොට එහෙම තමයි අපි හරි ජොබ් ඉන්ටර්විව් එකක් කොහොමද අයිඩෙන්ටිෆයි කරගන්නේ කියන එක වෙන්නේ. හරි. දැන් අපි බැලුවා කොහොමද හරි ඉන්ටර්විව් එකක් සිලෙක්ට් කරගන්නේ කියලා. ඊට පස්සේ අපි බලමු ඉන්ටර්විව් එකකට ඔයාව සිලෙක්ට් වුණාට පස්සේ ඔයා කොහොමද ඉන්ටර්විව් එකකට ෆේස් කරන්න ඕනේ. ඊට පස්සේ මොනවද ඔයා අරන් යන්න ડોකියුමන්ට්ස්. ඊට පස්සේ කොහොමද ඔයා ඉන්ටර්විව් එකට ලෑස්ති වෙන්න ඕනේ. ඒ වගේම ඔයා කොහොමද ඔයාගේ රිප්‍රසෙන්ටබල් එක කොහොමද ඒ කියන්නේ මේ ඔයාගේ බාහිර පෙනුම කොහොමද ඔයා පවත්වා ගන්න ඕනේ කියන එක අපි බලමු. හරි ඉස්සෙල්ලාම අපි බලමු මොනවද ගෙනියන්න ඕනේ ડોකියුමන්ට්ස් කියලා නේද? ගෙනියන්න ඕන ડોකියුමන්ට් වලදී අපිට කියන්න දෙයක් තියෙනවා. ලංකාවෙන් අපි එනකොට අනිවාර්යෙන් අපේ ඩිග්‍රී සර්ටිෆිකේට්, ඩිප්ලෝමා සර්ටිෆිකේට්, අපේ හයි এডুকেෂන් ලෙවල් එකේ තියෙන සර්ටිෆිකේට් ඇටස්ටේෂන් කරන් එන්න. මොකද මෙහෙන් කරගන්න පුළුවන්. හැබැයි ඒකට ඔයාලට වැය වෙන කාලය වගේම ඔයාලට යන මුදලත් වැඩි. හින්ද ලංකාවෙන් ඇටස්ටේෂන් කරගෙන එන්න ඒක වටිනවා. මොකද සමහර කම්පැනි වල ඇටස්ටේෂන් කරපු සර්ටිෆිකේට් ඉල්ලනවා. මොකද එයාලා දන්නේ නැහැ මේක ඔරිජිනල් එකක්ද කියලා. ඒ හින්දා සමහර කම්පැනි වලින් ඉල්ලනවා. හැබැයි ඒක ඉල්ලන්නේ අපි ජොබ් එක සමහරට ඉන්ටර්විව් එකට යන අවස්ථාවේදී නෙවෙයි. ජොබ් එක කරලා මගට ගියහම මාස 3ක් 4ක් ගියහම වෙන්න පුළුවන්. සමහරට වීසා එක ගහන්න කලින් වෙන්නත් පුළුවන්. සමහර කම්පැනි වලින් තියෙනවා අපි ජොබ් එක කරලා අවුරුද්දකින් දෙකකින් අයින් වෙනවනේ. අයින් වෙනකොට ඉල්ලනවා. අයින් වෙනකොට ඉල්ලලා අපි දෙලා තියෙන බොරු සර්ටිෆිකේට් එකක් නම් අපේ ගැති විටිය නම් මනන් සේරම කපනවා. ඔව් එහෙම ප්‍රශ්න තියෙනවා. ඒ හින්දා පුළුවන් තරම් ඕගොල්ලන්ට ඇටස්ටේෂන් කරන් එන්න පුළුවන් නම් හොඳයි ලංකාවෙන්. ඊට අමතරව ડોකියුමන්ට්ස් විදිහට අපි ආයෙ ගෙනියන්න ඕනේ. එතකොට ඔයාගේ පාස්පෝර්ට් කොපි එකක්. පාස්පෝර්ට් එක ගෙනියන්න එපා කොයි වෙලාවකවත්. පාස්පෝර්ට් කොපි එකක් අරන් යන්න. හොඳ කලර් කොපි එකක්. ඊට අමතරව ඔයාගේ වීසා එකේ කොපි එකක්. ඊට පස්සේ ඉතින් ඔයාගේ ඔය අනිත් සර්ටිෆිකේට් ඒ කියන්නේ එක්ස්පීරියන්ස් සර්ටිෆිකේට් සහ এডুকেෂන් සර්ටිෆිකේට්. එතකොට බලන්නේ නැහැ ඉන්ටර්විව් වලදී. අත්‍තරම මේ සර්ටිෆිකේට් නම් බලන්නෙම නැති තරම්. CV එක විතරයි බලන්නේ. ඔව් CV එක විතරයි බලන්නේ. මොකද අපි සාමාන්‍ය ඉන්ටර්විව් එකට යනකොට අපේ සර්ටිෆිකේට් ගෙනියනවනේ. ඒ විදිහට ලස්සන ෆයිල් එකක් හදාගෙන CV එකේ print out එක කරා යන්න. එතන ගිහිල්ලා පළවෙනිම CV එකේ print out එක ගිල්ලද්දි ඒක නෑ කියන්නම් එපා. ඔව් එතකොට CV එකේ print out එක සමහරවිට ඉතින් CV එකේ print out එකක් ගහන් තියන් ඉන්නවා. එනකොට අපිට හොඳන්නේ අපි අරන් යන එක. එතකොට ඒ ටික තමයි ડોකියුමන්ට්ස් ටික. ඊට පස්සේ ඊට අමතරව අපි හොඳ knowledge එකකින් යන්න ඕනේ මේ කම්පැනි එක මොකද්ද? එතකොට මේ කම්පැනියේ ප්‍රොසීඩියර් එක කොහොමද වෙන්නේ? එයාලා මොනවා හා සම්බන්ධ කම්පැනි එකක්ද? අන්න ඒ ගැන හොඳ knowledge එකක් අරගෙන යන්න. මොකද සමහරට ඔයා ඉන්ටර්විව් එකට ගියපු ගමන් ඔයාගෙන් අහන්න පුළුවන්. ඔයා දන්නවද අපේ කම්පැනි එක ගැන කියන්න බලන්න මොනවද ඔයා දන්නේ කියලා. අනිවාර්යෙන් මේ ප්‍රශ්නේ අහනවා. ඔව් ගොඩක් තැන්වල එහෙම අහනවා. ඒ නිසා හොඳ knowledge එකකින් යන්න කම්පැනි එක ගැන. ඊට අමතරව ඔයාගේ CV එකට ඔයා දාපු දේවල් තියෙනවානේ. ඒ කියන්නේ ඔයාගේ විස්තර, ඔයාගේ ස්කිල්ස්, ඔයාගේ এডুকেෂන්, ඔයාගේ එක්ස්පීරියන්ස් ඒ ගැන හොඳට කියවලා කටපාඩම් කරගෙන හරි කමන්නේ යන්න. මොකද ගියපු ගමන් ඔයාගෙන් අහන්නේ myself ගැන.
හරිද? එතකොට ඔයා myself කියන ඔයාගේ ගෙදර අම්මා තාත්තා සහෝදර සහෝදරියෝ ඉන්නවා. ඒව නෙමෙයි myself කියලා එයාලා අහන්නේ. ඔයාගේ නම ගම විස්තර. එතකොට ඔයාගේ රට කොහෙද? ඊට පස්සේ ඒ ටික ඔයා මෙහි ඉන්නේ මොන වීසා එකෙන්ද? ඔයා මෙහි ඉන්නේ කාත් එක්කද? ඊට අමතරව ඔයාගේ ඊට පස්සේ තමයි ඔයාගේ එක්ස්පීරියන්ස් ගැන අහන්නේ අනිවාර්යෙන්ම. එතකොට myself කියන යටතට ඒ එක්ස්පීරියන්ස් ටික, ඒ කියන්නේ education qualification වගේම ඔයාගේ previous experience උත් අනිවාර්යෙන්ම අදාළයි. ඒ හින්දා ඒ ටික ඔයා හොඳට කටපාඩම් කරගෙන යන්න. මම කලින් ජොබ් එකක් කරේ මෙන්න මේ කම්පැනියේ. ඒ කම්පැනියේ මෙන්න මේ පොසිෂන් එක තමයි මට තිබ්බේ. ඒ පොසිෂන් එකේ මෙන්න මේ ටික තමයි මම කරේ. කියලා ඔයා කලින් කරපු තැන ජොබ් ඩිස්ක්‍රිප්ෂන් එකක් අනිවාර්යෙන්ම පොඩියට සමරයිස් කරලා ඒක අනිවාර්යෙන් කටපාඩම් කරගෙන යන්න. ඔයාගේ myself එක ඕකේ නම් එයාලා අනිවාර්යෙන්ම ඔයාලා ගැන පොඩ්ඩක් බලනවා. හරිද? හිතනවා myself එක නිකන් ගොත්ත ගගහා මෙහෙමයි ගගා එහෙම නිකන් අර හිත වගේ කියනවනම් ඔයාලා කියනවා හරි ඕකේ අපි ඕගලන්ට පස්සේ කතා කරන්නම් ඔයාලට මම දැනුවත් කිරීමක් කරන්නම් ඔයාලට දැන් යන්න පුළුවන් කියලා ටක් ගාලා යවනවා. myself එක හරියට කරගන්නවා කියන්නේ ඔයාගේ ඉන්ටර්විව් එකේ 50%ක් ගොඩ. ඒ හින්දා ඒක හොඳට කටපාඩම් කරලා යන්න නේ. අනිවාර්යෙන් මොකද මේ එතනින්ම එයාලට අයිඩියා එකක් ගන්න පුළුවන් නේ. ඔව් ඔයා ගැන හොඳ ඊට අමතරව ඔයා හොඳට ඉංග්‍රීසි පොඩ්ඩක් ඉම්ප්‍රූව් කරගන්න. හොඳට කතා කරන්න. බය නැතුව ෆේස් ටු ෆේස් හොඳට hina වෙලා හොඳ ප්‍රසන්ටබල් විදියට ඒගොල්ලන්ට කතා කරන්න. ඒකට එයාලා හරි කැමති. ඊට පස්සේ ඔව් ඒ ටික තමයි. ඊට පස්සේ අනිවාර්යයෙන්ම ඔයාගේ බාහිර පෙනුම ප්‍රසන්ටබල් ඔයා ප්‍රසන්ටබල් වෙන්න ඕනේ. ඔයා හොඳට ලස්සන ඇඳගෙන, ඒ කියන්නේ හොඳ අර ජෙනුයින් විදිහට හොඳට ඇඳගෙන යන්න. මොකද ඔයගොල්ලන්ව දකින්නකොටම ඔයගොල්ලන්ගේ බාහිර පෙනුම තමයි එයාලා බලන්නේ. ඒ නිසා හොඳට hina වෙලා හරි ලස්සනට ඒගොල්ලන්ගේ කතා කරන්න. බය වෙලා නිකන් ඔයාලට ඉතින් කොහොමත් මෙහෙට ආවම චුට්ටක් පළවෙනි ඉන්ටර්විව් එක දෙක පොඩ්ඩක් බය හිතෙනවා. ඒක සාමාන්‍යයි. ඒක මුහුණෙන් පෙන්නන්න එපා. පුළුවන් තරම් hina වෙලා එයාලත් එක්ක හොඳට කතා කරන්න. එයාලා ඒකට හරි කැමතියි. ඔයා මොන ජොබ් ඉන්ටර්විව් එකට ගියත් ඔයාගේ ඇඳුම ඒ වෙලාවට හොඳ ලස්සන ඇඳුමක් ගැලපෙන ඇඳුමක් අඳගෙන යන්න මොන පොසිෂන් එකේ ඉන්ටර්විව් එකට ගියත්. මොකද මේ අපි ඔත්තවකි බාහිරින් දකින්න එකෙන් තමයි එයාට ලොකු අයිඩියා එකක් යන්නේ අපි ගැන. අපි පිළිවෙලයි පිරිසුදුයි එහෙම කියලා. මොකද සමහර අය මෙහි ඉන්ටර්විව් වෙනවා නිකන් ඩෙනිමයි ටී-ෂර්ට් එක දාගෙන ඉන්ටර්විව් වෙනවා. එහෙම අය ඉන්ටර්විව් එකට විතරයි එන්නේ. එතනින් එහාට ආය අපි දකින්නේ නැහැ. හරි. එතකොට ඒකෙන් ඔයා පාස් වුණොත් එහෙම ඒ ඉන්ටර්විව් එකෙන් ඔයා පාස් වුණොත් එහෙම ඒගොල්ලන් ගොඩක් කලාට පළවෙනි ඉන්ටර්විව් එකේදී ඔයත් එක්ක පොඩක් කතා කරන එක විතරයි කරන්නේ. ඒ කියන්නේ ඔයාගේ එක්ස්පීරියන්ස් ගැන, අය ඔයා කලින් තැන් වල දැන් ඔයා මෙහි වැඩ කරපු කෙනෙක් නම් කලින්, අය ඔයා කලින් තැනින් අයින් වුණා. ඊට පස්සේ ඔයා මෙහෙට අලුතෙන් ආව කෙනෙක් නම්, අය ඔයා ඩුබායි වලට එන්න හිතුවේ, අය ඔයා ඩුබායි වලින් ජොබ් එකක් හොයන්න හිතුවේ වගේ පොඩි ප්‍රශ්න ටිකක් ආයි ඒ ටිකට ලෑස්ති වෙලා යන්න. ඊට පස්සේ ඔයාකින් ඕකේ සිලෙක්ට් වුණොත් එහෙම අනිවාර්යෙන් ඔයාලට සෙකන්ඩ් ඉන්ටර්විව් එකක් ඒගොල්ලන් ඇරේන්ජ් කරනවා. ඒකෙදි ගොඩක් කලාවට ඔයාලට එක්සෑම් එකක් දෙන්න පුළුවන්. ඔයාලා සමහරවිට ඔෆිස් සයිඩ් එකේ වැඩ කරන කෙනෙක් වගේ නම් ඔයාලට MS ඔෆිස් වල ඔය ඊමේල් ඩ්‍රාෆ්ට් කරන්න දෙන්න පුළුවන්. ඊට පස්සේ Outlook ගැන මොනවද දන්නේ, ඊට පස්සේ VLOOKUP ගැන මොනවද දන්නේ කියලා පොඩි දන්නත් දේවල් පොඩක් හාර අහනවා. මටත් එහෙම තිබ්බා. එතකොට ඕගොල්ලන් පොඩක් ඒව ගැන ඔෆිස් සයිඩ් එකේ මම කියන්නේ මගේ එක්ස්පීරියන්ස් එකෙන් මම කියන්නේ ඒ සයිඩ් එකෙන් වගේ ඇප්ලයි කරන කෙනෙක් නම් ඔයාලා පොඩ්ඩක් ඒව ගැන හොඳ knowledge එකකින් එන්න MS Office ගැන, Excel, Word, PowerPoint ඊට පස්සේ දැන් මෙහි ගොඩක් භාවිතා කරන්නේ ඊමේල් නෙමෙයි Outlook. එතකොට ඒ ගැන පොඩක් හොඳ knowledge එකක් YouTube එකෙන් හරි බලලා අරගෙන එන්න. ඊමේල් එක ඩ්‍රාෆ්ට් කරන්නේ කොහොමද? ඒ ටික පොඩ්ඩක් හොඳට knowledge එකක් දාගෙන මම කියන්නේ මගේ සයිඩ් එකෙන් ඔෆිස් සයිඩ් එකෙන් වගේ වැඩ කරන කෙනෙක් නම්. ඔව් ඒක ඩිපෙන්ඩ් වෙනවා ඔයාලගේ පොසිෂන් එකත් එක්ක. දැන් මෙයාගේ එකත් එක්ක ඒක වෙනස්. කරන එක ඩිපෙන්ඩ් වෙනවා. එතකොට දැන් අපි බලාගත්තා කියලා YouTube එකෙන් බැලුවා නම් ඒක අපි ප්‍රැක්ටිකලිත් කරලා බලාගෙන ඉන්න. මොකද අපිට ඒ වෙලාවෙම අපිට ප්‍රැක්ටිකල් එකක් දෙන්න පුළුවන්. අනිවාර්යෙන් දෙනවා ප්‍රැක්ටිකල් එකක්. ඊමේල් එකක් කරලා පෙන්නන්න, මේක ඩ්‍රාෆ්ට් කරලා පෙන්නන්න කියලා. ඔව් ඒක පොසිෂන් එකත් එක්ක වෙනස් වෙනවා. දැන් මම කිව්වේ මගේ පොසිෂන් එක ගැන මම ඇඩ්මින් එක්සිකියුටිව් කෙනෙක් විදිහට වැඩ කරන්නේ. එතකොට මට අදාළ ටික තමයි මම කිව්වේ. දැන් මෙයා ඔටෝමොබයිල් ෆීල්ඩ් එකේ තමයි මෙයා වැඩ කරන්නේ. එතකොට එයාලගේ ෆීල්ඩ් එකේ දෙන විදිහ වෙනස් නේද? ඔව් දැන් අපේ ෆීල්ඩ් එකේ ඉන්න අය දන්නවා අපේ අයට අනිවාර්යෙන් ප්‍රැක්ටිකල් එකක් තියෙනවා. ඒක මෙහෙමයි. ඒක ටෙක්නීෂියන් කෙනෙක් නම් දෙන ප්‍රැක්ටිකල් වෙනස්. ඩයග්නොස්ටික් ටෙක්නීෂියන් කෙනෙක් නම් දෙන විදිහ වෙනස්. ඒ හින්දා ඒ අදාළ පොසිෂන් එකට අදාළව දේවල් අපි දන්නවනේ. අනිවාර්යෙන් දන්නවා ඒ ප්‍රැක්ටිකල් එයාලා දෙනවා. එක්ක ටයිම් එකක් දීලා දෙන්න පුළුවන්, එක්ක සර්කිට් එකක් ගන්න දෙන්න පුළුවන්, පැනල් බෝඩ් තියෙනවා, පැනල් බෝඩ් එක කරන්න දෙන්න පුළුවන්. ඒ එක අදාළ විදිහට දෙනවා. ඒ වගේම එක්සෑම් දෙනවා. ඔන්ලයින් එක්සෑම් දෙනවා. ඔන්ලයින් එක්සෑම් දීලා තමයි check බලන්න පුළුවන්, IT knowledge එක බලන්න පුළුවන්. අනිවාර්යෙන් බලනවා. දේවල් තියෙනවා. හරි. එතකොට ඒක තමයි අපේ second interview එක. ඔයා ඒකිනුත් සිලෙක්ට් වුණොත් ඔයා final interview එකට ගොඩක් දුරට ඔයා second එකේ පාස් වුණොත් ඒ වෙලෙම වගේ ඔයාට අනිත් final interview එකක් තියන්න පුළුවන්. එහෙම නැත්නම් වෙන දවසක ඔයාට කතා කරන්නත් පුළුවන්.
ෆයිනල් ඉන්ටර්වයුව එකේදී ඔයාට සෙට් වෙන්නේ ෆයිනල් ඉන්ටර්වයුව කියන්නේ ඔයා 80%ක් ඔයාට ඕකේ ජොබ් එක. ඒකෙදි තමයි ඔයාගේ සැලරි එක ඔයාට හරියටම ඔයාට දැනගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ ඔයාට ඩිරෙක්ට් ඔයාගේ HR කම්පැනි HR එකත් එක්ක ඔයාට කතා කරන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ සමහරට ඔයාට CEO හම්බෙන්න ඉඩ තියෙනවා, චෙයාමන් හම්බෙන්න ඉඩ තියෙනවා, මැනේජින් ඩිරෙක්ටර්ව හම්බෙන්න ඉඩ තියෙන ෆයිනල් ඉන්ටර්වයුව එකේදී. එතකොට ඒකෙදි ඔයා හොඳට ඒගොල්ලන් එක්ක කතා කරන්න ප්‍රසන්ටබල් විදිහට ඔයාට සැලරි එක ඔයා ඔයාට මෙහි හොඳ එක්ස්පීරියන්ස් එකක් අවුරුද්දක දෙක තුනක එක්ස්පීරියන්ස් එකක් තියෙන කෙනෙක් නම් ඔයාට සැලරි එක රික්වෙස්ට් කරන්න පුළුවන්. මට මෙන්න මේ සැලරි රේන්ජ් එක ඕනෙස ඒ ගානට දුන්නොත් මම ඔයාගේ කම්පැනිට අනිවාර්යෙන්ම ගොඩක් කැමතියි ජොයින් වෙන්න කියලා වගේ අර පොඩ්ඩක් එයාලත් එක්ක හොඳට කතා කරන්න. මොකද එයාලගේ HR එකට පුෂ් කරන තරමට තමයි අපිට බෙනිෆිට්ස් හම්බෙන්නේ. එහෙම තමයි මෙහෙ වෙන්නේ. කියන්නේ ඔව් අපි කට වහගෙන හිටියොත් එහෙම අපිට හම්බෙන්න ගොඩක් දේවල් නැති වෙනවා. නැති වෙන. ඒ කියන්නේ එයාලා දෙන එකට අපි ඕකේ කිය හිටියොත් එයාලා මෙහෙමයි ඕන කම්පැනි එකක් බලන්න පුළුවන් තරම් අඩුම විදිහට අඩුම සැලරි එකකින් අඩුම බෙනිෆිට් දීලා ගන්න. හැබැයි ඔයා දැනගන්න ඕනේ ඔයාගේ වැලිඩ් එක හදාගෙන හොඳට කතා කරලා ඔයා වැලිඩ් කෙනෙක් කියලා එයාලට පොඩක් පෙන්නලා ඔයාගේ වැලිඩ් එක අප් කරගන්න ඔයා දැනගන්න. ඒතර අනිවාර්යෙන් හොඳ සැලරි එකක් එක්ක හොඳ බෙනිෆිට්ස් එක වල ජොබ් එකක් හම්බ වෙනවා. හැබැයි ඔයාගේ පළවෙනි ජොබ් එක නම් ඔව් ගොඩක් කියන්න යන්න එපා. කියන්න කියලා හදාගන්න. අපිට ලංකාවේ හරි එක්ස්පීරියන්ස් තියෙනවනේ. නැත්නම් වෙන රටක හරි එක්ස්පීරියන්ස් තියෙනවනේ. හදාගන්න. හැබැයි ඒ වෙලාවදී ඔයා ගොඩක් පුෂ් කරන්න යන්න එපා. මොකද අපිට ඒ වෙලාවේදී ජොබ් එක වටිනවා. ඉන්න කෙනෙක් නම් ඔයාට වටින්නේ අනිවාර්යෙන් ජොබ් එක. ඔව්. වීසා එක සහ ජොබ් එක. ඊට අමතරව ඔයාට හිතන්න ඕනේ මෙඩිකල් ඉන්ෂුරන්ස් එකක් වගේ නැති කෙනෙක් නම් ඔයා ඩිරෙක්ට් කියන්න සර් මෙහෙමයි මට මෙඩිකල් ඉන්ෂුරන්ස් එකක් නැහැ. මට ඔයගොල්ලන් කම්පැනි එකකට මෙඩිකල් ඉන්ෂුරන්ස් එකක් දාලා දෙන්න කියලා. ඒක ඒගොල්ලන්ට එහෙම ලොකු කොස්ට් එකක් නෙමෙයි. අර ටක් කරලා තිබුණ ඉන්ෂුරන්ස් එකක් කියලා දෙනවා. ඒ වගේ කරගන්න පුළුවන්. ඉතින් එහෙම තමයි ෆයිනල් ඉන්ටර්වියු එක ගියා කියන්නේ ඔයාව ගොඩක් දුරට සිලෙක්ට්. හරි. දැන් අපි බලමු ඔයා සිලෙක්ට් වුණාට පස්සේ ඔයාගේ ඇග්‍රීමන්ට් එක ඊට පස්සේ ඔයාගේ ඔෆර් ලෙටර් එක කොහොමද හම්බෙන්නේ? ඔයාට වීසා නැති කෙනෙක් නම් ඔයා විසිට් වීසා එකකින් නම් ඉන්නවා. ඔයාගේ වීසා එක කොහොමද වෙන්නේ? ලේබර් කාඩ් එක කොහොමද වෙන්නේ කියලා බලමු. ඔව්. මෙහෙමයි. අපි විසිට් වීසා එකකින් ඉන්න කෙනෙක් නම් එයාලා ඉස්සෙල්ලාම කම්පැනි ඔෆර් ලෙටර් එක දෙනවා. කම්පැනි ඔෆර් ලෙටර් එක බලලා අපි ඒකට ඕකේ නම් අපි ඒක සයින් කරනවානේ. ඒක සයින් කරලා අපි එයාලට සබ්මිට් කරනවා. සබ්මිට් කරාට පස්සේ එයාලා දෙනවා ගවර්න්මන්ට් ඔෆර් ලෙටර් එක. ගවර්න්මන්ට් එකෙන් දෙන ඔෆර් ලෙටර් එක. පාස්පෝර්ට් කොපි එක ගයි අපි. සමහර කම්පැනි වල පාස්පෝර්ට් එකම ගන්නවා. මොකද වීසා ගහන්න ඕනේ හින්දා. පාස්පෝර්ට් කොපි එක ඊට පස්සේ ෆොටෝස් දෙකක්. ඔව් ඒ වගේ ડોකියුමන්ට්ස් ඒගොල්ලන් ඉල්ලන විදිහට දෙන්න තියෙනවා. ඒක කම්පැනි වයිස් එක ඩිපෙන්ඩ් වෙනවා. ඊට පස්සේ ඔයාට දැන් හිතන්නකෝ ජොබ් එකට සිලෙක්ට් වුණාට පස්සේ ඔයාට ඔයාගේ ඔෆර් ලෙටර් එක හම්බ වෙනවනේ. ඔයාලා ඔෆර් ලෙටර් එක හම්බෙලා ඔයාලා සයින් කරලා දුන්නාට පස්සේ ඒගොල්ලන් ඔයාට ලේබර් කාඩ් එකක් ගහනවා. ඒ ලේබර් කාඩ් එක නැතුව මෙහි වැඩ කරන්න බෑ. ඇත්තටම විසිට් වීසා එකෙන් කොහොමවත් ඔයගොල්ලන්ට මෙහි වැඩ කරන්න බෑ. ඔයගොල්ලන් වෙන වීසා එකකින් ඉන්නවා නම් it's okay. no problem but ඔයාලා විසිට් වීසා එකෙන් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම ඒගොල්ලෝ ඉක්මනින් ඔයාලට වීසා එක ගහන්න ඕනේ ලේබර් කාඩ් එකත් එක්ක. එතකොට එයාලගේ දෙවෙනි ප්‍රොසෙස් එක වෙනවට ලේබර් කාඩ් එක ගහන එක ඔයා හිතනවා ස්පවුස් වීසා එකකින් හරි ෆ්‍රීලාන්ස් එකකින් හරි ඉන්නවා නම් ඒත් අනිවාර්යෙන් ඔයාලට ලේබර් කාඩ් එක කම්පැනියෙන් ගහන්නම ඕනේ. හරිද? ඒක තමයි හරි කම්පැනි එක ප්‍රොසෙස් එක. හරි ඊට පස්සේ ඔහොම තමයි ඔයාලා ජොයින් වෙන එක වෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට දැන් හරි අපි හිතමු ඔයාලා කම්පැනි එකට ජොයින් වුණා. ඔක්කොම හරි ජොබ් එකත් හම්බුණා. ඊට පස්සේ අපි හිතමු ඔයාලට කම්පැනියෙන් අයින් වෙන්න ඕන වුණා. මොකක් හරි හින්දා ඔයාලට අයින් වෙන්න ඕන වුණා කියලා හිතමුකෝ. එතකොට ඔයාට හිතන්නකෝ ඔයාව කම්පැනියෙන් ටර්මිනේට් කරනවා කියලා මොකක් හරි වැරද්දකට. ඔයාව ටර්මිනේට් කරන්න හිතනවා කම්පැනිය. කම්පැනියට පුළුවන් ඕනම වෙලාවක ඔයාව ටර්මිනේට් කරලා දාන්න. හරිද? එතකොට පළවෙනි මාසයේ කොහොමත් ප්‍රොබේෂන් නේ. එතකොට ඔයාව කම්පැනියෙන් කොහොමත් ඔයාට මොකක් හරි වැරද්දක් කරොත් ටර්මිනේට් කරන්න ඒගොල්ලන්ට කොහොමත් අයිතියක් තියෙනවා පළවෙනි මාස 6 කිසිම මේකක් නැතුව එයාලා දවස් 30ක මේකක් දෙනවනේ නොටිස් එකක් දෙනවනේ. ඔව් දීලා ඔයාව ටර්මිනේට් කරලා දානවා. හරිද? ඊට පස්සේ ඔයාට අයින් වෙන්න ඕන වුණොත් ඔයාට උනත් පුළුවන් පළවෙනි මාස 6 දී එයාලත් එක්ක කතා කරලා ඔයාට පුළුවන් කම්පැනියෙන් අයින් වෙලා යන්න. හැබැයි ඔයා අවුරුද්දකට කලින් ඔයා අයින් වෙනවා නම් කම්පැනි එකකින් ඔයාට වීසා එකක් කම්පැනියෙන් ගහලා තියෙනවා නම් අන්නේ කොස්ට් එකෙන් භාගයක්වත් ඔයා ගෙවන්න ඕනේ නේද? ගොඩක් කම්පැනි කියලා කියන්නේ උනාට සමහර කම්පැනියෙන් භාගයක් අරගෙන අයින් කරනවා. ඔව් කොහොමද ගාණක් ගෙවන්න වෙනවා අවුරුද්දකට කලින් ඔයා අයින් වෙනවා නම් අනිවාර්යයෙන්ම ගාණක් ගෙවන්න වෙනවම තමයි. ඒක බලපාන්නේ අපි ස්පවුස් වීසා එකකින්
එහෙම වීසා එකකින් ඉන්නවනම් ඒක බලපාන්නේ නැහැ. බලපාන්නේ නැහැ. එයාලට ලේබර් කාඩ් එකක් විතරයි තියෙන්නේ. ලේබර් කාඩ් එක විතරයි. හැබැයි වීසා එකකුත් ගහලා තියෙනවා නම් අනිවාර්යයෙන්ම එයාලයි කොස්ට් එක එක්ක වගේ සැලරි එකකින් හරි කපනවා. හරිද? අවුරුද්දෙන් ඇතුළත අයින් වෙනවා නම්. අවුරුද්දකට දවසක් හෝ කලින් අයින් වෙනවා නම් ඒක කරනවා එයාලා. ඔව් ඔයාලා අවුරුද්දකට පස්සේ අයින් වෙනවා නම් එක්ක ඔයාට කම්පැනි එකකින් තව වෙන හොඳ කම්පැනි එකකට මාරු වෙන්න ඕන වෙලා නැත්නම් සැලරි වැඩි තැනකට මාරු වෙන්න ඕන වෙලා හරි අයින් වෙනවා නම් ඔයාලා හොඳ ඒ කියන්නේ ඒකට හේතුවක් එක්ක රෙසිග්නේෂන් ලෙටර් එකක් දෙන්න පුළුවන් දවස් 30කට. සමහර කම්පැනිස් වල එක ඩිපෙන්ඩ් වෙනවා කම්පැනි එක. ඒකත් අපේ අර පර්මිට් එකේ දාලා තියෙනවා. ඒක කියවලා බලලා දෙන්න. මොකද සමහර ඒවා වගේ දාලා තියෙනවා මාස 2 කියලා. සමහර ඒවා මාස 3 කියලා. අඩුයි. ඔය දවස් 20 එහෙම තියෙනවා. ඒ හින්දා ඒක හොඳට කියවලා ඒ දවස් ගන්නට අදාළව ඒක දෙන්න. ඒක දෙන්න. දීලා ඔයගොල්ලන්ට මේ කාලය ඇතුළත අයින් වෙන්න පුළුවන්. කිසිම ඉෂුව එකක් නැහැ. සැලරි කපන්නේ මොකුත් නැහැ. එයාලා වීසා එක කැන්සල් කරනවා. කැන්සලේෂන් ලෙටර් එක වාට ආවහම ඔයාට ලෙටර් එක සයින් කරලා දීපුවම වීසා එකයි ලේබර් එකයි දෙකම කැන්සල් කරලා දානවා. හැබැයි හිතන්නකෝ ඔයා ටර්මිනේට් කරා කියලා. ඒ කියන්නේ කම්පැනි මොකක් හරි වැරද්ද ඔයාගේ මොකක් හරි වැරද්දක් ඉඳලා කම්පැනි ඔයාව අයින් කරලා දානවා. එහෙම වුණොත් ඔයාට වෙන්නේ ඒත් අර වගේම තමයි. එයාලා අයින් කරලා දැම්ම කියලා ඔයාට එහෙම එකපාරට නවතින්න බෑ. හැබැයි ඔයාව හොරකමක් කරලා හරි මොකක් හරි හින්දා ලොකු ප්‍රශ්නයක් හින්දා ඔයාව අයින් කළොත් ඔයාට ගෙදර ඉඳන් හරි ඔෆිස් එකට එන්න නැතුව ගෙදර ඉඳන් හරි ඔයාට වැඩ කරන්න වෙනවා දවස් 30ක්. හරිද? මොකද එයාලා ඒ දවස් 30 ගන්නේ ඔයාගේ කැන්සලේෂන්ස් ටික කරන්න. එතකොට ඔයාට අර වගේම තමයි කැන්සලේෂන් දෙනවා, ලේබර් කැන්සලේෂන් දෙනවා, වීසා කැන්සලේෂන් දෙනවා. ඒ දෙක සයින් කරලා දීපුවම ඔයගොල්ලන්ට ෆයිනල් ස්ටේට්මන්ට් එකක් හම්බ වෙනවා. ඔයගොල්ලන්ට හම්බෙන්න තියෙන දේවල්. ඒ කියන්නේ OT, gratuity, ඊට පස්සේ ඉන්සෙන්ටිව්, ඉන්ක්‍රිමන්ට් ඒ වගේ දේවල් තියෙනවා නම් එයාලා අනිවාර්යෙන් ඔයාට ස්ටේට්මන්ට් එකක් යවනවා. ඒක සයින් කරලා දීපුවම ඔයාට ඒවත් හම්බ වෙනවා. කිසිම ඉෂුව එකක් නැහැ. හැබැයි මෙතන වෙනස තියෙන්නේ ඔයාව ටර්මිනේට් කරොත් එහෙම ඔයාට දවස් 30ක කාලයක් තමයි හම්බෙන්නේ. ටර්මිනේට් වෙලා ටර්මිනේට් වුණාට පස්සේ ඒ කියන්නේ වීසා එක කැන්සල් වෙනවනේ. ඊට පස්සේ දවස් 30ක් ඇතුළත ඔයා අනිවාර්යෙන්ම එක්ක වෙන ජොබ් එකක් හොයාගන්න ඕනේ. ඒ කියන්නේ ජොබ් එකකින් ඔෆර් ලෙටර් එකක් හම්බෙන්න ඕනේ. අලුත් ජොබ් එකකින්. එහෙම නැත්නම් ඔයා මේ රටෙන් පිට වෙන්න ඕනේ. ඒ දෙකම නැතුව ඔයා දවස් 30 ඉක්මවලා මෙහි හිටියොත් එහෙම අර ඔයාව කලින් ඔයාව ටර්මිනේට් කරපු කම්පැනිෙන් ඔයාට ඇබ්ස්කොන්ඩින් එකක් වදිනවා. එතකොට ඔයා හරි ප්‍රොසෙස් එකට ගියොත් ඔයා දවස් 30ක් ඇතුළත ඔයා වෙන ජොබ් එකක් හොයාගත්තොත් ඒ ජොබ් එකෙන් ඔයාට හම්බ වෙන ඔෆර් ලෙටර් එක අනිවාර්යයෙන්ම අරගොල්ලන්ට යවන්න ඕනේ කලින් ප්‍රීවියස් කම්පැනි එකට. එහෙම වුණොත් ඔයාලා ඔයාට කිසිම ඉෂුව එකක් දාන්නේ නැහැ. හැබැයි ඔයා දවස් 30 ඇතුළත ජොබ් එකක් හොයාගන්නෙත් නැතුව රටින් පිට වෙන්නත් නැතුව හිටියොත් එමේ ඒගොල්ලන්ට පුළුවන් ඔයාලට ඇබ්ස්කොන්ඩින් එකක් ගහන්න. ඇබ්ස්කොන්ඩින් එක කියන්නේ මොකක්ද කියලා අපි කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. අපි ඒකේ ලින්ක් එක උඩින් දාන්නම්. ඒක බලන්න. එතකොට ඔයාලට නොලෙජ් එකක් එයි ඇබ්ස්කොන්ඩින් එකක් කියන්නේ මොකක්ද කියලා. එහෙම ඇබ්ස්කොන්ඩින් එකක් ගහුවොත් ඔයාට ජොබ් එකක් හොයාගන්නත් බෑ මෙහෙ. ඒ වගේම ලොකු ගාණක් ගෙවන්නත් වෙනවා. සෑහෙන ලොකු අමාරුවක වැටෙනවා. ඉතින් ඒ ටික තමයි මෙහෙ ඉඳන් ජොබ් එකක් හොයන කෙනෙක් ගේ ප්‍රොසෙස් එක වෙන්නේ. ලංකාවෙන් ඉඳන් හොයනවා නම් ගොඩක් අපිට කරන්න වෙන්නේ ඒජන්සියක් ට්‍රූ වෙන එක. මොකද අපිට ඩිරෙක්ට් මෙහෙට ඇප්ලයි කරලා හොයාගන්න තියෙන සම්භාවිතාවය අඩුයි. හොඳ ඒජන්සියක් බලන්න. හොඳ ඒජන්සියක් බලලා ඇප්ලයි කරන්න නිකන් සල්ලි නාස්ති කරගන්න නැතුව පීසා හට් වලට, මැක්ඩොනල්ඩ් වලට, බර්ගර් කින් ඒ වගේ ඒවට ගන්නවා. ලංකාවේ ඩිරෙක්ට් ඒවා හය කරන්නේ මේ ඒජන්සි වලින් තමයි. ඒ වගේ දේවල් වලට තියෙනවා. තව එතකොට ඔය හෙල්ප් ඒ වගේ කැටගරි වලට තියෙනවා. හොයලා බලන්න හොඳ ඒජන්සියක්. ලංකාවේ හොඳ ඒජන්සි තියෙනවා. හොඳ ඒජන්සියක් හොයලා බලලා ඒ වගේ ඇප්ලයි කරන්න. හැබැයි ඒ වැඩි මට මේ කියන්න ඕන දෙයක් ඒ වගේ එනකොට අපිට හම්බෙන සැලරි ගොඩක් අඩුයි. හරිද? 1500 ඒ වගේ සැලරි එකක් තමයි හම්බ වෙන්නේ. හැබැයි මෙහෙ ඇවිල්ලා ජොබ් එකක් හොයනකොට ගොඩක් සැලරි එක වැඩි. ඒකේ වෙනසක් තියෙනවා. ඒක ඉතින් ඩිපෙන්ඩ් වෙන්න පුළුවන්. මම දකින්න විදිහට මම කියන්නේ. හරි. ඉතින් ඔහොම තමයි. එතකොට ජොබ් ගැන අහලා තිබ්බ කට්ටියට මම හිතනවා දැන් පොඩි නෑ හොඳ අයිඩියා එකක් යන්න ඇති කියලා. මොකද අපිට කලින් වීඩියෝස් වල ගොඩක් අය කමෙන්ට් කරලා තිබ්බා. ඒ හැමෝටම thank you so much. අපි පුළුවන් විදියට අපි දන්න දේවල් කියලා ඒගොල්ලන්ට රිප්ලයි දැම්මා. ඒගොල්ලන් ගොඩක් වීසා ගැන අහලා තිබ්බා. ඒවා වීසා කොහොමද ගන්න තියෙන්නේ, ඊට පස්සේ ස්පවුස් වීසා ස්පොන්සර් කරන්නේ කොහොමද, ඒ ගැන ගොඩක් විස්තර අහලා තිබ්බා. අපි ඒගොල්ලන් පුළුවන් විදියට රිප්ලයි දැම්මා. ඉතින් එයා හැමෝටම thank you. අපේ වීඩියෝස් බලන හැමෝටම thank you. කමෙන්ට් කරන හැමෝටම thank you. ලයික් කරන හැමෝටම thank you. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් මේකටත් කමෙන්ට් එකක් දාන්න. මොන හරි ප්‍රශ්නක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න නේද? අපි රිප්ලයි කරනවා. ඔව් එතකොට ඉතින් එහෙම තමයි. ඉස්සරහට මොනවද ඔයගලන්ට දැනගන්න තියෙන දේවල්, ඔයාලගේ සජෙෂන්ස් තියෙනවා නම් අපිට කරන්න ඕන තව වීඩියෝස් ගැන ඒකත් කමෙන්ට් එකක් දාන්න. කමෙන්ට් එකක් දාන්න. අපි අනිවාර්යෙන් ඒකට වීඩියෝ එකක් දෙන්නම්. අපි දන්න දේවල් වලින්
ඔව් හරි ඉතින් එහෙනම් එහෙම තමයි නේද? ඔව්. හරි එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. ඔයාලා අපි හිතන හොඳ knowledge එකක් ගන්න ඇති කියලා. ඉතින් මෙහෙ ඇවිල්ලා ජොබ් එකක් බලන් ඉන්න වනම් කට්ටිය දැන් ජොබ් සීසන් එකක් තියෙන්නේ. දැන් සීසන් එක පටන් ගත්තා සමයක ඉවර හින්දා. දැන් ආයි ජොබ්ස් තියෙනවා. ඔයගලන්ට ඇවිල්ලා ජොබ්ස් හොයාගන්න පුළුවන්. හැබැයි මේ දවස්වල පොඩ්ඩක් විසිට් වීසා බෑන් කරලා තියෙන කතාවක් කිව්වා ලංකාවට. බෑන් ඩුබායි වලින්. ඩුබායි විසිට් වීසා ලංකාවට නෑ කියලා කියලා අපිට ආරංචියක් තියෙනවා. සාජ වීසා වීසා තියෙනවා. සාජවලට ඇවිල්ලා හරි කරගන්න පුළුවන්. ඉතින් එහෙම එන්න ඉන්න කට්ටිය ඉන්නවා නම් ඒගොල්ලන්ටත් congratulations. මෙහි ඉඳන් ජොබ් හොයන කට්ටිය ඉන්නවා නම් එයාලටත් congratulations. ඔයගොල්ලන් හොඳම තැන් හම්බෙන්න කියලා අපි දෙන්නම විශ් කරනවා. හරි එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. ඉස්සරහට තව ලස්සන වීඩියෝ එකකින් ආයෙත් අපි හම්බෙමු. ගිහින් එන්නම්. bye.